වර්තමානයේ දියුණු තාක්ෂණයත් එක්ක බොහෝ දේවල් ඉතා පහසුවෙන් කරගන්නට හැකි ආකාරයේ ක්‍රම හා උපාංග ලෝකයට බිහි වෙලා තියෙනවා. කොහොම වුණත් මේ ක්‍රම ගොඩක් වෙලාවට පදනම් වෙන්නේ අතීත මූලධර්ම හා භාවිතාවන් ඇසුරෙන්. ලෝකයට බොහෝ දෑ දායාද කළ පොහොසත් සංස්කෘතියක් ඇති රටක් තමයි ඉන්දියාව. ඉන්දියාවෙන් අසන්නට ලැබෙන එදිනෙදා වැඩ කටයුතුවලදී ප්‍රයෝජනවත් වන ඒ ආකාරයේ ඉපැරණි සාම්ප්‍රදායික ක්‍රම කිහිපයක් ගැනයි අපි අද කතා කරන්නේ. සෞඛ්‍ය ප්‍රතිලාභ ලබා දෙන මේ ගුණදායී කුළුබඩු වර්ග ඔබේ ආහාරවලට එකතු කරගන්න. වද කහ සිරුරේ ප්‍රදාහය අඩු කරනවා. ඔබේ හෘදය ආරක්ෂා කරනවා. ඉඟුරු ආහාර ජීර්ණයට සහාය දෙනවා. කුරුඳු රුධිර සීනි මට්ටම නියාමනය කරනවා. විශේෂ සම්බාහන සත්කාර ක්‍රමයක් ගැන අපි කතා කරමු. සිරුරේ මාංශ පේශි ආතතිය දුරු කර ගැනීම සඳහා මේ අපූරු ප්‍රතිකාරයක්. සිරුරේ වේදනාව දැනෙන ස්ථානය මත ඇනු පාම් පිටි වලින් රවුම් ආකාරයෙන් සාදමින් ඒ මැදට උණුසුම් කළ තෙල් වත් කිරීම සිදු කරනවා. සමට යටින් පවතින පටක පෝෂණය කිරීම මේ තෙල් මඟින් සිදු කරනවා. දිව පිරිසිදුව තබා ගන්නට මෙම උපක්‍රමය භාවිතා කිරීමෙන් හානිකර බැක්ටීරියා ඉවත් කිරීමට මුඛ දුර්ගන්ධය දුරු කිරීම හා දිවේ රස අංකුරවල සංවේදීතාව වැඩි දියුණු කරන්නට පුළුවන්. දිව මත පිට සූරා දැමිය හැකි ආකාරයේ වකුටු උපකරණයක් මෙහිදී භාවිතා වෙනවා. ඔබට මේ වෙනුවට තඹ හෝ පිත්තල හැන්දක්ද භාවිතා කරන්නට පුළුවන්. කායික ව්‍යායාම නිවැරදි ප්‍රමාණයට කරන්න. ව්‍යායාමවල නිරත වී අවසානයේ අපේ සිරුරට ප්‍රීතිමත් බව දනවන රසායන ද්‍රව්‍ය ලෙස හඳුන්වන එන්ඩෝෆින් ස්රාවය වීමට උත්තේජනය වෙනවා. නමුත් ප්‍රමාණයක්මවා අධික ලෙස කාය වෙහෙස වීම නම් කිසිසේත්ම හොඳ දෙයක් නොවේ. භාවනාව එදිනෙදා ජීවිතයේ කොටසක් කරගන්න. භාවනාව පුහුණු වීම ඔබේ ආධ්‍යාත්මික සුවයට බොහෝ ප්‍රතිලාභ ලබා දෙනවා. ඔබේ ජීවන රටාවට එක් කරගත හැකි ජීවිතය වෙනස් කරවන හොඳ පුරුද්දක් ලෙස මේ හඳුන්වන්නට පුළුවන්. ශ්වසන ව්‍යායාම පුහුණු වන්න. හුස්ම ගැනීම ඉබේම වෙන දෙයක්. අපි ඊට වැඩි අවධානයක් යොමු කරන්නේ නැහැ. නමුත් ශ්වසන ව්‍යායාමවලදී සිදුවන්නේ මේ ක්‍රියාවලිය යම් පාලනයකට ලක් කිරීම. එහෙමත් නැතිනම් ශ්වසනය පාලනය කිරීමක්. ශ්වසන අභ්‍යාස යෝගා සහ භාවනා ක්‍රම අනුගමනය කිරීම අපේ සිරුරේ සුවතාවය හා තෘප්තිකර හැඟීම් වර්ධනයට උදව් කරනවා. පිරිපුන් දිදුලන කෙස් කලඹකට පැරණි ඉන්දියානු රහසක් තියෙනවා. කෙස් කලඹට තෙල් සත්කාර කිරීම තරමක් පැරණි ක්‍රමයක් කියලා කෙනෙකුට හිතෙන්නට පුළුවන්. නමුත් මේ ඉතාම ඵලදායී ක්‍රමයක් කියන කරුණ නම් බැහැර කරන්නට බැහැ. තෙල් වර්ග භාවිතයේ කෙස් කලඹේ ගුණාත්මක ස්වභාවය පැහැය වයනය හා ඝනකම වැඩි දියුණු කිරීමට ගුණ දෙනවා.